හායි යාළුවනේ, ඉතින් මොකද වෙන්නේ? අදත් මං ආවා welcome to back කියලා මං පිළිගන්නවා ඔයගොල්ලන්ව. ඉතින් ඔයගොල්ලන්ට මුලින්ම අහන්න ඕන අපි මොකද්ද ඔයගොල්ලන්ට ඕන ගේම් එක අනිවාර්යෙන් කියන්න. මගේ ගාව ඉතින් PC එකක් නෑ, PC game ගන්න එපා, Free Fire බය ගහන්න ඉතින්. මම මේකේ නම් මට මතක නෑ මේ ගේම් එකේ සුපිරි ඔෆ්ලයින් ගේම් එකක් හරිද? හරිද? මේක ඉතින් තියෙන Free Fire එකට හැබැයි යාළුවනේ Free Fire එක වගේ මේ නෑ. හැබැයි ක්ලාසික් මෝඩ් කියලා එකක් තියෙනවා, මේක ඉන්වයිට් කරන්න නැති යාළුවන්ට. තව මේ ඩෙසර්ට් කියලා එකක් තියෙනවා. ඒක අපිට ස්ටාර්ට් කියලා එබුවට මේ ඒක කමින් සූන්. ඒ කියන්නේ ඉදිරියට එනවලු ඔන්ලයින් ගහන්න තියෙන්නේ ඒක අපිට. ඔන්ලයින් අර Free Fire වගේ මම මේකේ මේ ඉවෙන්ට් ටිකක් ප්ලේ කරා. චැප්ටර් ටික නෙමෙයි මොනවයි මතක නෑ එක පාට එන්නේ යාළුවට මිෂන් ටිකක් ප්ලේ කරා. ඉතින් යාළුවනේ අපි ඉස්සරහට ගිහලා බලමු. මෙන්න මේකේ තියෙනවනේ මේකක්. තුවක්කුවක්. අන්න ඒක එක උඩ ඔබන්න. ඊට පස්සේ ඔයා එබුවට පස්සේ මෙහෙම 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 කරාට පස්සේ ඔයාට මේ තුවක්කුව හම්බ වෙනවා. අපිට සල්ලි වලට ගන්න හැකි. මං දැන් මේක ගත්ත සල්ලි වලට. ඒ ඉතින් දාඩිය මහන්සි යවුවා. කෙලින්ම මේක හම්බ වෙන සල්ලි වලින් මං අරින් කරනවා. මේ වාහන ඕන එක නගින්නේ නෑ යාළුවනේ. මේ අපිට ඈත එනවා ආමිකාරයෙක් පේන ආමිකාරයෙක් සෝංගක් කියන්න ඕනේ අපිට. ඔන්න උන් හැප්පුවට දැන් නෑ මේ රතු පාට බෝලයක් තියෙනවනේ. අන්න ඒකේ තියෙන දිහාවට තමයි අපි යන්න ඕනේ. කොහමද බං බාර? උන් මැරිලා. කොඩෝ මම ඩේට් දාලා නෑ පොඩ්ඩක් ලැග් වෙන කේස් එකක් හරි ඒක බලන්න. පයින් මං ඉතින් පයින් තමයි යන්නේ කො. මේ උඩ යන මේවටත් එළි තියන්න අපිට. එඩි පුපුරවන්න. කණි පුපුරවපු පිපිරිල්ල. මට හැබැයි මොනවා වුණත් හොඳ මේක මේ ගන්න එක. මම දැන් ඔය ප්ලේ කරන ගන්න අලුතෙන් ගත්ත එකටත් වැඩිය ඔක හොඳ. අර මොකද්ද මෙන්න මේක ගන්න ඕන. ඒ ඒ ඒක ඒක. AK47 කියලාත් එකක් තියෙනවලු නේ. අර අර හෙලිකොප්ටරේ නගින්න එකෙක් දන්නේ නෑ. බලමු බලමු චෙක් කරමු. මේ වාහන පුපුරන්නත් බැහැ නේද? අඩෝ නගින්න හැක් ඇති. නගින්න හැක් ඉතින් බැරි නගින්න හැක් නම්. අනිවාර්යෙන් යාළුවනේ ඔයගොල්ලන්ගෙන් ඉල්ලනවා හැමදාම මං දෙයක්. සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා මේ ෂෙයා කරන්න කියලා හැමදාම ඉල්ලන දෙයක් තමයි ඔයගොල්ලන්. ඔයගොල්ලෝ කරන්නේ නෑනේ. නැත්නම් ඔයගොල්ලෝ කියන ඕන ගේම් එකක් මං දානවා. අනික කමෙන්ට් කරන්නෙත් නෑ. මං එක මිෂන් එකක් ප්ලේ කරලා මං නවත්තන්න තමයි හිතාගෙන ඉන්නේ. තව එක මිෂන් එකක් ප්ලේ කරනවා මං අනිවාර්යෙන් අර තුවක්කුව ගන්න එක. නෑ තව මං තුවක්කුව ගන්න ඕනේ. මං හිතන් ඉන්නේ මේක තුවක්කුවක්. මේක ගන්නවා ඉතින් අද යාළුවනේ. මෙන්න මේක ගන්න ඕන අර උඩ ඉන්න පේනවා එකෙක්. මෙහෙම කරා. මේ ඒ එහෙම කරා ෂොට් එක. හෙඩ් ෂොට්. මොකද මේ වෙන්නේ? ආයි සුපිරි ගේම් එක මට මේකේ නම මතක නෑ අනිවාර්යෙන් මං ඩිස්ක්‍රිප්ෂන් වල දාන්න. මම ලින්ක් එකක් හැකුණොත් දාන්න මතක් වුණොත් මට. අනිවාර්යෙන් දාන්න ඒවත් ඉතින් මම. මේක රතු පාට වෙන්න බෑ. පේන්නේ නෑ අපිට. යාළුවනේ මුන්ට වැදෙන්නේ නෑ මේ ටික. මේ ගහන ඒවා. මම මොකද මේ වැදෙන්නේ නැති කියලා බලලා චෙක් කරලා ආයෙත් තව දවසක මං අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ගේම් ප්ලේ එකක් ගේනවා. ඔයාලට ඕන ගේම් ප්ලේ එක කියන්න අනිවාර්යෙන්ම මම දානවා අනිවාර්යෙන්ම. අපි මේ ආයෙත් චෙක් කරලා බලමු වැදෙනවද කියලා. වැදෙන්නේ නෑ යාළුවනේ. ඉතින් මම වෙනත් ගේම් එකක් ඔයගොල්ලන්ට කාලා අනිවාර්යෙන්ම දානවා මේ එකක්. ඔව් ඔයගොල්ලෝ කමෙන්ට් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මට මොකද මේ ගේම් එක මොකක් හරි වෙලා තියෙනවා. අද ඒකයි මොකක් හරි වෙලා තියෙන්නේ. මෙතන පේන දේ එක්කෙනෙක් ඉන්නවා. මෙතනත් ඉන්නවා. ඔතනත් හිටියා. එක්කෙනෙක් මැරුවා එක්කෙනෙක් හිටපු. මේ ඉඳලා පේනවද මම ඔයගොල්ලන්ට? මේ නෑ. මෙතන ඉන්නවා මට ඉන්න කළු පාටින්ම පෙන්නන්න. නෑ නෑ චුටි. ආ එහෙම කරා. මෙන්න මෙතන ඉන්න එකෙක්. මේක මොකක්ද වෙලා තියෙන්නේ? පෙන්නන්නම් බලන්න ඕන බලන්න හොඳේ. ඔයගොල්ලන්ට පෙනුනත් දන්නේ නැත්නම් ඒක මම පෙන්නන්න හදන්නේ විශේෂ කරලා. මෙන්න මෙතන ඉන්න එකෙක්. අයියෝ මෙන්න මෙන්න අයියෝ නෑ නෑ. ඉන්න මං ඔයගොල්ලෝ හරියටම පෙන්නන්න ඉන්න තැන. චුට්ටක් දන්නේ නැද්ද ඩාන් එනවා ඩීන් ඩෝන් එනවා. මෙතන ඉන්නවා මෙතන ඉන්නවා මෙතන ඉන්නවා. හරිද? එක්කනේ කට්ටිය. එහෙනම් යාළුවනේ මං තව ගේම් එකක් ගේනවා අනිවාර්යෙන්ම. ඕකේ ඉතින් යනවා මං යනවා බයි බයි බයි.